ආයිබෝන් කියලා පිළිගන්න SL Gadget YouTube channel එක බලන ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් ඔයාලා මේ වීඩියෝ ක්ලික් කරලා ඉන්නේ නැත්තේ full stack web development course එකක් නොමිලේම හදාරන්නේ කොහොමද කියලා දැනගන්න. ඒ වගේම තමයි මොරටුව විශ්වවිද්‍යාලයෙන් මේක තහවුරු කරලා දෙන certificate එකක් ලබා දෙන නිසා ඔයා ඒක ගන්න කොහොමද කියලා සහ ඒක වෙනස් වෙච්ච දේවල් මොනවද කියලා දැනගන්න තමයි මේ වීඩියෝ එක ඔයාලා ක්ලික් කරන්නේ නැත්තේ. ඉතින් වීඩියෝ එක යන්න ඉස්සෙල්ලා පොඩි දෙයක් කියන්නම්. අපි තමයි SL Gadget YouTube channel එක. අපේ channel එකෙන් ගොඩක් ඔයාලට ලබා දෙන්නේ courses සම්බන්ධ videos. ඒ කියන්නේ ඔයාලා after A levels ලියන ළමෙක් නම් O levels කරන්න ළමෙක් නම් එහෙම නැත්නම් undergraduate university එකේ ඉන්න ළමෙක් නම් ඔයාලට වැදගත් වෙන courses සම්බන්ධ full details අපේ මේ channel එක හරහා ඔයාලට දැනගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ YouTube channel එක කරා අපිට 100% නොමිලේ තමයි මේ courses වල details ලබා දෙන්නේ. ඉතින් එන්න course එකේ ඔයාලට අවශ්‍ය ඕනෙම details එකක් අපේ course fees ඊට පස්සේ course එකේ තියෙන duration එක ඒ වගේම තමයි course එක කරන්න ඔයාලට අවශ්‍ය සුදුසුකම් හැම දෙයක්ම ඔයාලට අවශ්‍ය course එක මේ channel එකේ ගැහුවට පස්සේ ඒකට අවශ්‍ය YouTube channel එකේ වීඩියෝ එක එනවා අපේ. එතකොට ඔයාලට ඒකෙන් ගිහිල්ලා බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. right ඒ වගේම තමයි තව එක දෙයක් කියන්න ඕනේ අපේ SL Gadget YouTube channel එක කරා අපේ SL Gadget academy එකක් දැන්ට create වෙලා තියෙනවා. ඉතින් මේක ඔයාලා skill development කරන courses හතරක් දැන්ට create වෙලා තියෙනවා. ඒ තමයි web development courses, graphic designing, spoken english සහ video editing කියන courses. ඉතින් මේකට ඔයාලට දැන් register වෙන්න පුළුවන්. රුපියල් 5000ක මුදලක් විතරයි අපි ඔයාලගේ මාස 4කටම අය කරගන්න මේ එක course එකකට. හිතන්නවා graphic designing course එකට join වෙනවා කියලා. එතකොට අපි ඔයාලට MS team හරහා මාස 4ක කාල සීමාවකින් මේ graphic designing කියන ශාස්ත්‍රයේ basic level එකකින් ඉඳන් advanced level එකට කියලා දෙනවා. එතකොට මේ කියලා දෙන lecture university එක හොඳට මේක ඉගෙන ගත්තා. ඒ වගේම තමයි හොඳට qualified කෙනෙක් තමයි අපි ඔයාලට මුණ ගැස්සන්නේ. ඉතින් ඒක හරහා ඔයාලට එහෙම ඉගෙන ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මේ වගේ course එකකට join වෙන්න ආසාවක් තියෙනවා නම් අපි description එක පල්ලෙහා දාලා තියනම් මේ course වලට join වෙන්න ඕනි WhatsApp group link එක. ඉතින් ඒකෙන් ගිහලා ඔයාලට join වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට අපේ contact number එක දැනටමත් ඇති ඔයාලා ගාව. එහෙම නැත්නම් අපේ about එකට හරි description එකට හරි ගිහිල්ලා අපේ contact number එකට message එකක් දාන්න WhatsApp හරි. එහෙම නැත්නම් call එකක් හරි ගන්න. අපි answer කරනවා අනිවාර්යෙන් අපේ team එකේ කවුරු හරි. ඉතින් එහෙම ඔයාලට මේකේ details දැනගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් මේකත් පොඩියට මට කියන්න ඕනලා තිබ්බා. ඉතින් අද මොකද්ද ඔයාලත් එක්ක කතා කරන්නේ? right ඉතින් ඔයාලා දන්නේ දකින්න නැතිනේ thumbnail එකෙන් අද ඔයාලත් එක්ක කතා කරන්නේ මොකද්ද කියලා. අද මම ඔයාලත් එක්ක කතා කරන්නේ 100% නොමිලේ ලබා දෙන full stack development web development course එකක් ගැන. ඉතින් මේක ඔයාලට ලබා දෙන්නේ DP පදනම. එහෙම නැත්නම් කියන ධම්මික පෙරේරා පදනම යටතේ තමයි ඔයාලට මේක ලබා දෙන්නේ. ඉතින් ඔයාලට මේකේ තියෙන වැදගත්කම් මම පොඩ්ඩක් කියන්නම්. ඊට පස්සේ කොහොමද මේකේ course එක කරන්න කියලා වීඩියෝ එකේදී පස්සේ මම ඔයාලට කියාගෙන යන්නම්. හරි. ඉතින් මේ වීඩියෝ එක පටන් ගන්නකොට ටිකක් අද දික් වෙනවා. මොකද පොඩි විස්තර කිරීමක් එක තමයි වීඩියෝ එක යන්නේ. right ඉතින් ඔයාලට මේකේ තියෙන වැදගත්කම. ඔයාලට මේක සම්පූර්ණයෙන්ම basic level එකේ ඉඳන් ඔයාලට coding කියලා දෙනවා මේක හරහා. එතකොට ඔයාලට මේක web development full stack course එකක් තමයි ඔයාලට යන්නේ. ඒ වගේම තමයි මොරටුව විශ්වවිද්‍යාලයට අනුබද්ධිතව තමයි මේක යන්නේ course එක. එතකොට ඔයාලට මේක ගෙදර ඉඳන් නොමිලේම කරන්න පුළුවන්. අපි කියලා දෙනවා දැන් කොහොමද කරන්න කියලා. ඉතින් ඔයාලට මොරටුව විශ්වවිද්‍යාලයෙන් අනුබද්ධ වෙලා කරන නිසා එයාලගෙන් certified වෙච්ච ඔයාලට සහතිකයකුත් ඔයාලට හම්බ වෙනවා. මම මේ වීඩියෝ එක දෙපැත්තක කොහරි දාලා තියන්නම් ඒ සහතිකය. ඉතින් මේ වගේ සහතිකයක් ඔයාලට ගෙදරටම ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. right ඉතින් ඒ වගේම තමයි ඔයාලා මගේ channel එකත් එක්ක ඉස්සෙල්ලා ඉඳන් ඉන්න කෙනෙක් නම් ඔයාලා දකින්න ඇති මම ඉස්සෙල්ලත් මේකට වීඩියෝ එකක් දාලා තිබ්බා. ඉතින් ඇයි මම ආයෙත් නැවත මේ වීඩියෝ එකක් දාන්න හේතුව මේක මෙච්චර වැදගත් නිසා සහ ඉතින් මේකේ තව පොඩි වෙනස්කම් ටිකක් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් ඒවා පැහැදිලි කරන්නත් එක තමයි අද වීඩියෝ එක මම ඔයාලට ගෙනාවේ. right ඉතින් මම හිතනවා ඔයාලට එනම් මේක දැන් ගැන හොඳ අයිඩියා එකක් ඇති කියලා. එහෙනම් යන් අපි වීඩියෝ එකේදී කතා කරමු කොහොමද මේ course එක කරන්නේ, කොහොමද register වෙන්නේ, කොහොමද ඔයාලා ගෙදරට මේක certificate එක ගෙන්න ගන්න කියලා. ඉතින් වීඩියෝ එක යන්න ඉස්සෙල්ලා හැමදාමත් වගේ පොඩි දෙයක් මතක් කරන්න ඕනේ. ඒ තමයි ඔයාලා තාමත් SL Gadget YouTube channel subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා ඔතන හැබැයි notification bell එකත් click කරලාම තියාගන්න. එතකොට තමයි මේ වගේ courses සම්බන්ධ videos දැම්ම ගමන් ඔයාලට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. right අපි යන් එහෙනම් screen record එකේදී කතා කරමු කොහොමද මේ course එක මුල ඉඳන් හරියට කරන්න කියලා. අපි යන් එහෙනම් screen record එකට. හරි මේක තමයි මොරටුව යුනිවර්සිටි එකේ free web development course එකේ තියෙන site එක. ඔයා මේකට යන්න නම් open.uom.lk කියන site එකට ගියාම හරි නැත්නම් description එකේ link එකක් දාලා තියන්නම්. එකකින් යන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක 100% සමහරක් විට මේකේ course එකේ වටිනාකම් පිටින් කරන්න යොත් ඔයාලට ලක්ෂ 5ක් 10ක් වගේ වෙන්න පුළුවන්. 100% ඔයාලට free මේක ලබා ගන්න පුළුවන්. ඉතින් මම කියන්නේ වෙනස්කම් වෙලා තියෙනවා කියලා. ඉස්සර තිබ්බේ web development විතරයි. දැන් mobile development, ඊට පස්සේ cloud development, ඒ වගේ security professional, ඒ වගේ ගොඩක් ඒවා තියෙනවා. මේ තමයි යාළගේ ඉන්න lecture panel එක. ඒ වගේම තමයි මෙතන තවත් තියෙනවා මේගොල්ලොන්ගේ courses ගොඩක්. ඉතින් මේ වගේ තමයි
ඒ වගේම තමයි වැදගත් මේක මේ DP education ආයතනයේ ධම්මික පෙරේරා පදනමෙන් තමයි ඔයාලට මේක ලබා දෙන්නේ. ඉතින් මේ කෝස් එක ඔයාලට 100% නොමිලේ මොරටු යුනිවර්සිටි එකෙන් සර්ටිෆයිඩ් කරපු සර්ටිෆිකේට් එකක් තමයි මේක ඔයාලට හම්බෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මෙතන මේ full stack web development කියන එකට යන්න ඕනි. ගියාට පස්සේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට තියෙන්නේ. right. ඉතින් ඔයාගේ carry development එකට තමයි මේක සම්පූර්ණයෙන් හදලා තියෙන්නේ. මේක part 6කින් තියෙනවා මේ course එක. ඒම තමයි යන්නේ. ඔයාලට මේක එකක් කරාට පස්සේ තමයි ඊළඟ එක open වෙන්නේ. මම ඔයාලට අද මේක කියලා දෙනවා කොහොමද කරන්න කියලා. ඉතින් එතන get start කියන බටන් එකෙන් ගියාට පස්සේ ඔයාලට log වෙන්න ඕනි. ඔයාගේ Google account එක හරහා ඔයාලට මේකට log වෙන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මම දැන් මගේ Google account එකෙන් මේකට log වෙනවා. right. ඉතින් මේ විදිහට redirect වෙනවා මගේ account එකට. ඊට පස්සේ මම මෙතන මගේ account එක දීලා continue කියන එක දෙනවා. දුන්නට පස්සේ මෙතන මේගොල්ලෝ එක අඳුරගෙන ආයි නැවතත් යනවා. දැන් මම register වෙලා ඉන්නේ. ඔයාගේ නම මෙතන site එකෙන් පේනවා. මම ඔයාලට කරන්න ඕන හින්දාම තමයි වෙනම email එකකින් මේක කරන්නේ. right. ඉතින් මේ විදිහට තමයි මෙයාලගේ මෙන්න මේ විදිහට තමයි interface එක තියෙන්නේ මේ course එකේ. අපි මුලින්ම මේ course එකට register වෙලා යමු. ඉතින් මුලින්ම මේ විදිහට scroll කරනකොට පල්ලෙහාට ඉස්සෙල්ලා මේකේ මේ වගේ ගොඩක් ලොකු විස්තර තියෙනවා. dashboard එකට යන් අපි dashboard එකට ගියාට පස්සේ මෙතන පෙන්නනවාට getting start කියලා. තාම අපිට courses එකක්වත් ඇවිල්ලා නැහැ. getting start කියන එක විතරයි තියෙන්නේ. පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට courses එකක්වත් ඔයාගේ තාමත් ඔයාගේ interface එකට ඇවිල්ලා නැහැ. ඒකට හේතුව තමයි ඔයා මුලින් ගිහිල්ලා මේකට register වෙන්න ඕනේ. හරි. අපි යන් එහෙනම් register වෙන්න getting start කියන එකෙන් ඔයා register කියන බටන් එක click කරාන ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් තමයි එන්නේ. ගියන්න ඕනේ මෙතන මේ registration කියන එකට. right. මෙතන පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට තේරෙනවා right මෙතන පල්ලට යන් අපි මෙතන website එකේ පහළම කොටසට යන්න ඕනේ. දැන් මෙතන මේ තියෙන්නේ මේගොල්ලොන්ගේ website එක ගැන නෙමෙයි මේගොල්ලෝ මොරටු විශ්වවිද්‍යාලයේ ලබා දෙන course එක ගැන විස්තර කිහිපයක් තමයි මේකේ තියෙන්නේ. මෙතන පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න මෙතන registration කියන option එක තියෙනවාට පේනවා ඇති. එතනට යන්න ඕනේ. right. එතනට ගියාට පස්සේ ඔයාලට සිංහල, දෙමළ, ඉංග්‍රීසි කියන මාධ්‍ය තුනෙම මේක හදාරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන information කියන එකට යන්න ඕනේ. මෙතනට පේනවා ඇති information කියලා නිල් පාට්ල ලින්ක් එකක් වගේ තියෙනවා. එතන ඔයාලට එක්සෑම් එකක්වත් එහෙම නැත්නම් වෙන මොකුත් එකක් ක්විස් එකක්වත් දෙමේ තියෙන්නේ. ඔයාලගේ personal details දෙන්න තමයි තියෙන්නේ. මොකද certificate එක මෙයාලා issue කරනවා. ඒ certificate එකට අවශ්‍ය කරන දේවල් තමයි තියෙන්නේ. විනාඩි 10ක් වගේ තමයි මේකට යනවා කියලා තියෙන්නේ. right. ඒක දුන්නට පස්සේ මෙතන අපේ informations ටික දෙන්න නැවතත් මේ වගේ page එකක් එනවා. right. ඉතින් ඊට පස්සේ මෙතන පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මෙතන answer කියන එක දෙන්න ඕනි. මෙතන ආර යට පේනවා ඇති answer the question කියලා. අන්න ඒක දෙන්න ඕනේ. ඒක දුන්නට පස්සේ ඔයාගේ personal details ටිකක් දෙන්න තමයි තියෙන්නේ. ඔයාගේ නම, ඉතින් මම මෙතන දෙනවා මගේ මුල් නම. right. ඉතින් මම මේ විදිහට මගේ details ටික ටක් ගාලා ටික් කරගෙන යනවා. right. මගේ නම මෙතන දෙනවා. ඊට පස්සේ last name එක. right. ඊට පස්සේ ඔයාගේ මුල කුරුලින් හඳින්වෙන නම් ඉල්ලනවා. right. ඊට පස්සේ ඔයාගේ ටෙලිෆෝන් නම්බර් එක. right. ඉතින් මම මෙතන මගේ SL gadget YouTube channel එකේ ටෙලිෆෝන් නම්බර් එක දෙනවා. right. ඊට පස්සේ ඔයාගේ මෙතන gender එක අහලා තියෙනවා. ඊට පස්සේ ඔයාගේ උපන්දිනේ මෙන්න මේ වගේ විස්තර ගොඩක් මෙන්න මෙතන ඇතුළත් වෙනවා. ඉතින් මෙතන දෙන විස්තර ටික ඔයාගේ නම ස්පෙෂලිම ඒ වගේ දේවල් 100% නිවැරදි තොරතුරු දෙන්න ඔයාගේ ෆෝන් නම්බර් එක ඒ වගේ දේවල්. මොකද ඔයාගේ සර්ටිෆයිඩ් වෙලා ඉන්නේ. කියන්නේ ඔයාගේ සර්ටිෆිකේට් එක එන්නේ මෙන්න මේ විස්තර වලට. ඉතින් ඔයාගේ ඇඩ්‍රස් එක ඔක්කොම ඉල්ලනවා මේගොල්ලෝ. මේවට තමයි ඔයාලගේ සර්ටිෆිකේට් එකේ. ඉතින් ඊ සර්ටිෆිකේට් එකක් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒක හින්දා ඔයාලට ඇඩ්‍රස් එක අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වුණාට ඔයාගේ නම අනිවාර්යයෙන්ම නිවැරදි නම ඔයාලා ලබා දෙන්න. right. ඉතින් මම මෙතන මේ විදිහට මගේ විස්තර ටික ඔයාලට දෙනවා. මගේ ඇඩ්‍රස් එකයි ඒ ටික මම මෙතන දෙනවා මෙතන වෙබ්සයිට් එකේ. ඔයාලට පේනවා ඇති. ඒ හින්දා ඔයාලත් දැන් මේ වීඩියෝ එක බලාගෙන කරන ළමෙක් නම් මේ විදිහට කරන්න. right. ඊට පස්සේ ඔයාගේ education එක කොහොමද කියලා ඉල්ලනවා. ඒ කියන්නේ ඔයා දැනට A level කරන ළමෙක්ද, A level කරලා ඉවර ළමෙක්ද, නැත්නම් ඔයාට දෙන අද qualification එකක්ද. right. ඉතින් මේ විදිහට අහනවා. එහෙමද ඉල්ලනවා. ඊට පස්සේ මෙතනත් ආ විස්තර ටික මේ වගේ ඉල්ලලා තිනවා. මේවා ගැන ලොකුවට විස්තර කරන්න යන්නේ නැහැ. right. ඊට පස්සේ ඔයාලා මෙතනින් තව එකක් අහලා තිනවා. ඔයා work කරනවද නැද්ද, student කෙනෙක්ද? ඒක දෙන්න මම මෙතන no කියලා දීලා ඉස්සරහට යනවා. right. ඊට පස්සේ මේ විදිහට තවත් විස්තර අහලා තිනවා. ඊට finally අහලා අන්තිමට අපිට submit කියන බටන් එක දෙන්න තමයි තියෙන්නේ. right. submit කියලා දුන්නාට පස්සේ මෙතන දෙනවා message එක thank you complete කියලා message එකක් කරන application එක. right. ඊට පස්සේ මෙතන continue කියන option එකක් ඔයාලට පේනවා ඇති. ඒ continue කියන බටන් එක අපිට click කරන්න තියෙන්නේ. right. ඊට පස්සේ ඔයාලට මෙතන continue කියන click කරාට පස්සේ
ඔයා දුන්න ආන්සර්ස් ටික මෙතන පේනවා. රයිට් ඔයාලට පේනවාද මෙතන ආන්සර්ස් ටික තියෙනවා. ඊට පස්සේ මෙතන back to course කියන එකට නැවතත් යන්න ඕනේ. රයිට් ඔයා ගියාට පස්සේ ඔයාලට පේනවා තාමත් එක කෝස් එකක්වත් ඇවිල්ලා නැහැ. හැබැයි 100%ක් සක්සස් නැත්නම් කම්ප්ලීට් වෙලා තියෙන අපි ගෙටින් ස්ටාර්ට් කියන එක තාමත් එක කෝස් එකක්වත් ඇවිල්ලා නැහැ. ඒකට හේතුවක් තියෙනවා. මොකද මේගොල්ලෝ කෝස් එක රෙජිස්ටර් වුණ ගමන් ඔයාලට කෝසස් එවන්නේ නැහැ. පොඩ්ඩක් මෙයාලා බලනවා ගිහිල්ලා ඔයාගේ ඩීටේල්ස් හරිද? ඔයා දීලා තියෙන ඇත්ත ඩීටේල්ස් ද ඊට බලලා වෙරිෆයි කරනවා ඔයාගේ account එක. ඊට පස්සේ ඔයාගේ මේල් එකට ඉස්සෙල්ලා නම් ආවා මේල් එකක්. හැබැයි මම මේ අලුතෙන් හදපු account එකේ මට මේල් එකක් ආවේ නැහැ. විනාඩි 10ක් විතර ගිහිල්ලා ආයේ බැලුවට පස්සේ account එකට ගිහිල්ලා බැලුවට පස්සේ මට මෙන්න මේ විදියට මගේ ඒව ටික ඇඩ් වෙලා තිබ්බා. රයිට් ඔයාලට පේනද මේ විදියට තියෙනවා. රයිට් ඉතින් මෙතනම අපි කරන්න යන්නේ මෙන්න මේ කෝස් එක. කෝස් දෙකක් තිබ්බට මේකේ සම්පූර්ණයෙන් මෙන්න මේ විදියට තමයි කන්ටෙන්ට් එක යන්නේ. රයිට් ඉතින් මෙතන අපි යන්නේ පළවෙනි ලෙවල් එකට. ඒ කියන්නේ මේගොල්ලෝන්ගේ එක ලෙවල් එකක් කරාම තමයි ඊළඟ ලෙවල් එකට යන්න ඕනේ. රයිට් ඉතින් එකින් එකට මේගොල්ලෝ විස්තර කරලා තියෙනවා කෝස් එක යන්නේ කොහොමද කියලා. ඒ වගේම තමයි එකින් එකට එක මේවා ටොපික් වලට තියෙන විස්තර තියෙනවා. රයිට් ඉතින් මෙතන අපි පළවෙනි කියන්නේ එකේ එක තමයි කරන්න යන්නේ. මෙන්න මේක අපි දැන් මෙතන ටික් කර ගන්නවා. රයිට් ඊට පස්සේ මෙන්න මෙතනට එනවා. ඒ කියන්නේ මේගොල්ලෝගේ කෝස් එක කොහොමද යන්නේ කියන දැනට ඇවිල්ලා මෙන්න මෙතන වීඩියෝ වයිස් තමයි මේගොල්ලෝගේ මේ කෝස් එක යන්නේ. ඉතින් මොරටු විශ්වවිද්‍යාලයේ ડોක්ටර් කෙනෙක් තමයි මේක කරන්නේ. ඉතින් ඔයාලට හොඳ මේකෙන් දැනුමක් ලබා ගන්න පුළුවන්. රයිට් ඉතින් මම මෙතන දැන් මේ වීඩියෝ එක ප්ලේ කරනවා. රයිට් ඉතින් මේ විදිහට වීඩියෝ ප්ලේ කරලා දැන්ට මම මේක මියුට් කරලා තියෙන හින්දා පේන්නේ නැහැ. ඔයාලට මෙතන මේ තිත් ටිකක් පේනවනේ වීඩියෝ එකේ. අන්නේ තිත් වලට ගියාට පස්සේ ඔයාගෙන් ප්‍රශ්නයක් අහනවා. ඒ කියන්නේ වීඩියෝ එක ක්ලික් දිගට යනකොට ඒ තිත ගාවට යනවා. මම මෙතනින් වීඩියෝ එක අදින්නම් පොඩ්ඩක් ඉස්සරහට. එතකොට ඔයාලට ඒක බලා ගන්න පුළුවන් මෙන්න විදිහට අදිනවා. රයිට් එතනට ගියාට පස්සේ මේක එතනින් ඉස්සරහට යන්න බෑ. රයිට් බලමු එනවද කියලා. එනවා. ඒ කියන්නේ මම මේක ඉතින් ඔයාලට වීඩියෝ හදන්න ඉස්සෙල්ලා බැලුවානේ. අනිවාර්යෙන් එනවා. රයිට් ඉතින් මේ විදිහට ඇද්දට පස්සේ බලමු තව ටිකකින් එයි ප්‍රශ්නේ. රයිට් ඉතින් මේ විදිහට ඇද්දට පස්සේ ප්‍රශ්නයක් එනවා. අන්න දැක්කද? මෙතන ප්‍රශ්නයක් ආවේ. තමයි ඔයාලගෙන් මේ ප්‍රශ්නේ අහනවා. එතනින් ඉස්සරහට වීඩියෝ එක යන්න බෑ. ඒ ප්‍රශ්නෙට උත්තර දෙන්න ඕනේ. මේ විදිහට තියෙනවා. ඔයා හරි උත්තරේ දුන්නොත් එimhe දැන් මෙතන අහලා තියෙන උත්තරේට ෆෝල්. හරි. ෆෝල් කියලා දුන්නා. ඊට ඉස්සරහට ගියා. දැන් මෙතන සක්සස් රේටින් එකයි. ඒ වැල්ලා තියෙන වෙනස් කරන්න බෑයි. ඊට පස්සේ කන්ටිනියු කියන එක දෙන්න පුළුවන්. රයිට් ඒ විදිහට හරි උත්තරේ දුන්නොත් ඔයාට ඉස්සරහට යන්න පුළුවන්. හැබැයි බලමු වැරදි උත්තරේ දීලා එකට රයිට් මෙතනට ගිහිල්ලා බලමු. දැන් මෙතනටත් මේ තිත ගාවට ගිහිල්ලා නැවතුවා. රයිට් එතනින් ආයි ඊළඟ එක එන්න ඕනි. රයිට් තා පොඩ්ඩක් ඉස්සරහා තියෙන්නේ බලමු. අන්න දැක්කනේ. මෙතනට ආවිලා දෙනවා දෙවෙනි ප්‍රශ්නේ. දෙවෙනි ප්‍රශ්නෙට අපි දෙමු. රයිට් දෙවෙනි ප්‍රශ්නෙට වැරදි උත්තරේ දීලා බලමු. මේකට හරිය නැතු වැරදි උත්තරේ දුන්නා. දැන් මෙතන පේනදි false. ඔයාලට go back කියලා තියෙනවා. නැවතත් මේ වීඩියෝ එකට අදාළ කොටස බලන්න කියලා තමයි යාලේ කියන්නේ. ඒ කියන්නේ වීඩියෝ එකේ එතන හරි උත්තරේ දෙන්න නැතුව ඔයාලට එතන පාස් කරලා යන්න බෑ. දැක්කනේ ආයි අපි ආපස්සට ගිහින් දැම්ම වීඩියෝ එකේ. ඒ කියන්නේ ඒක ආයි බලන්න වෙනවා අපිට ආයි ගිහිල්ලා. ඒකට හරි උත්තරේ දීලා තමයි අපි ඉස්සරහට යන්න ඕනේ. මේ විදිහට මේක ස්ක්‍රිප්ට් ලෙක්චර් ස්ක්‍රිප්ට් ගොඩක් තියෙනවා මේ විදිහට මේ වෙනදී. ලෙක්චර් ස්ක්‍රිප්ට් තියෙනවා 1 ඉඳන් 5 වෙනකන් 6 ඉඳන් 10 11 15 16 20 ඒ විදිහට තියෙනවා. ඊට පස්සේ මෙතනට ගියාට පස්සේ මෙන්න මේ විදිහට නෝට් ටිකක් තියෙනවා. මේකෙත් ඔයාලට විවිධ ප්‍රශ්න තියෙනවා. ඊට පස්සේ මෙතනට ගියාට පස්සේ මෙන්න මෙතන ක්විස් එකක් තියෙනවා. ඒ කියන්නේ ඒකටත් ඔයාලට කෙටි ප්‍රශ්න ලබා දෙන්න පුළුවන්. ප්‍රශ්න වලට උත්තර මෙතන ආන්සර් දෙන්න පුළුවන්. මේ විදිහට ගොඩක් තියෙනවා. ආන්සර්ස් 20ක් විතර දෙන්න ඕනවා. රයිට් ඉතින් මම මෙතන දැන් කම්ප්ලීට් කරන්න යන්නේ නැහැ. කම්ප්ලීට් කරාට පස්සෙත් ඔයාලට මේක කම්ප්ලීට් කියලා වැටෙනවා. රයිට් ඉතින් මේ විදිහට ඔයාලට ගොඩක් උත්තර දෙන්න තියෙනවා එක එක ඒවාට. මේක ඔක්කොම ඉගෙනගෙන තියෙන්නේ අර වීඩියෝ එකකින් ඔක්කොම. එහෙනම් කිසි ප්‍රශ්නයක් නැහැ. මේවට ආන්සර්ස් දෙන්න පුළුවන්. මේ නෝට් එකෙත් ඒ විදිහටම තමයි තියෙන්නේ. මේවා බලලා ඔයාලට උත්තර දෙන්න තියෙන්නේ. මෙතන ෆයිනල් එකේ තියෙන ක්විස් එකක්. ඒ කියන්නේ කෙටි ප්‍රශ්න තමයි මෙතන අහලා තියෙන්නේ. ඒකට ඔයාට උත්තර දෙන්න පුළුවන්. රයිට් ඉතින් මේ විදිහට තමයි තියෙන්නේ. මෙතන මේ තියෙන drag and drop කරන්න මේක මේ පොඩි මේකක් අර තියෙන්නේ. රයිට් ඉතින් මේ විදිහට තමයි මේකේ තියෙන්නේ. මම මෙතන ඔයාලට දැන් කරන්න යන්නේ නැහැ. මොකද ගොඩක් වෙලා යන නිසා. රයිට් ඊට පස්සේ මේක කරාට පස්සේ ඔයාට මෙතන යටටම ගියාට පස්සේ මෙන්න මෙතන submit කියලා තියෙනවා. මේකත් අර වීඩියෝ එකක්මයි. මේ වගේ වීඩියෝස් ගොඩක් තියෙනවා. මම ඉතින් නැවත නැවතත් ඔයාලට පෙන්නන්නේ මේ විදිහට තමයි තියෙන්නේ කියලා. රයිට් ඊට පස්සේ මෙතන සමරි එක කියන්න පුළුවන්. සමරි එකට ගියාට පස්සේ ඔයා දැන් ගත්ත ස්කෝර් ටික පෙන්නනවා. ඒකට අදාළ ස්කෝර් එක. දැන්ට මගේ තියෙන 28න් 1යි. ඔයා දකින්නද මම එක ප්‍රශ්නෙකට විතරයි උත්තර දුන්නේ. ඊළඟටත් වැරදිට උත්තර දුන්නේ. රයිට් ඉතින් ඒකට මම ඉඳන් 28න් 1යි තියෙන්නේ.
ඔයා මේ විදිහට ඔක්කොම හරියට කරාට පස්සේ ඔයාලට මෙතනින් සබ්මිට් කරන්න පුළුවන්. ඔයාලට පේනවාද කර්සර් එක තියෙන තැන? එතනින් ඔයාලට මේක සබ්මිට් කරන්න පුළුවන්. සබ්මිට් කරාට පස්සේ ඔයාගේ පළවෙනි ලෙවල් එක done නැත්නම් complete කියලා මෙතන වැටෙනවා. දැන් ඉතින් මම සබ්මිට් කරන්න යන්නේ නැහැ. මොකද සබ්මිට් කරන්න බෑ මට. ඒ මොකද මම සම්පූර්ණයෙන් මේක ඉවර කරේ නැති නිසා. ඔයාලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේක ඉදිරියට කරගෙන යන්න පුළුවන්. කිසිම මේක වෙබ්සයිට් එකේවත් එහෙම නැත්නම් කිසිම error එකක් එන්නේ නැහැ. ලස්සනට මේක කරගෙන යන්න පුළුවන්. right. ඊළඟට ඔයාලට මෙතනින් ගියාට පස්සේ දැන් අපේ මෙතනින් පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. දැන් අපි දැන් මෙතන මෙන්න මේක කරා. ඊට පස්සේ තව එකක් වඩා වෙලා තියෙනවා. හැබැයි ඒක කරන්න යන්න බෑ. ඒක කරන්න නම් ඔයාලට මේ ටික ඉවර කරන්න ඕනේ. මෙතන වාගේ යටටම ගියාට පස්සේ වාගේ certificate එක ලබා ගන්න පුළුවන්. certificate එක ලබා ගන්නත් ඔයා මේක සම්පූර්ණයෙන්ම ඉවර කරන්න ඕනේ. ඉවර කරාට පස්සේ ඔයාලට මේකට අදාළ certificate එක එහෙම ලබා ගන්න පුළුවන්. එහෙම ඔයාලට 6ක් ලබා ගන්න පුළුවන්. ඉතින් හැබැයි එකක් ඉවර කරාට පස්සේ තමයි ඊළඟ එක කරන්න පුළුවන්. right. ඉතින් මේ විදිහට තමයි මේකේ course එක ඉදිරියට කරගෙන යන්න තියෙන්නේ. හරි. ඉතින් කොහොමද අද course එක ගැන? ඔයාලට මම හිතනවා සම්පූර්ණ දැනුමක් එන්නේ නැති කියලා screen record එක බැලුවට පස්සේ. right. ඉතින් අද ඔයාලත් එක්ක කතා කරේ full stack web development course එකක් නොමිලේම ගෙදර ඉඳන් කරගන්නේ කොහොමද කියලා DP education පදනම යටතේ ඔයාලට මේක සම්පූර්ණයෙන් නොමිලේ තමයි ලබා දෙන්නේ. ඒ වගේම තමයි මම මේ DP education පදනම ගැන මම වෙනම වීඩියෝ එකක් ඔයාලට දාන්න කොහොමද මේක හදිලා තියෙන්නේ, මොන වගේ දෙයක්ද මේක වෙන්නේ, ඔයාලට මොන වගේ knowledge එකක්ද මේකෙන් හම්බෙන්නේ කියන එක ගැන මම වෙනම වීඩියෝ එකක් ඔයාලට මේකෙන් පස්සේ අප්ලෝඩ් කරන්නම්. ඉතින් මම හිතනවා ඔයාලට එහෙනම් මේ web development course එක ගැන, කියන්නේ නොමිලේ ලබා දෙන full stack web development course එක ගැන ඔයාලට හොඳ idea එකක් එන්නේ නැති කියලා. ඒ වගේම තමයි ඔයාලට මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් අපේ contact number එක තියෙනවා. ඒකට message එකක් දාන්න. එහෙම නැත්නම් අපේ FB page එකට message එකක් දාන්න. Telegram group එකට message එකක් දාන්න. මේක ලොකු net එකක් වගේ යන්නේ. ඉතින් ඔයාලට මේ ඕන එකක් කරා අපේ team එකේ කෙනෙක් contact කරගන්න පුළුවන්. ඒ වගේම තමයි Instagram page එක තියෙනවා. ඒකෙත් ඔයාලට follow කරලා අපිට අපේ කෙනෙක් එක්ක ඔයාලට message කරලා ඔයාගේ ප්‍රශ්න විසඳගැනීමේ හැකියාව තියෙනවා. right. ඉතින් එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකක් හම්බුමු. අවසාන වශයෙන් කියන්න තියෙන්නේ තාමත් ආ SL Gadget YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා ඔතන එහා පැත්තේ තියෙන notification bell එකත් click කරලාම තියාගන්න. අපි එහෙනම් තවත් අලුත් වීඩියෝ එකක් හම්බුමු. එතකන් ඔයාලට සුබම සුබ දවසක්.